අද 2021 අප්‍රේල් මාස 22 වන බ්‍රහස්පතින්දා ඉර උදාව පෙරවරු 5:59 ට ඉර වැසීම පස්වරු 6:18 ට රාහු කාලය දිවා කාලයට දහවල් 1:29 සිට දහවල් 2:58 දක්වා රාත්‍රී කාලයට අලුයම 1:29 සිට අලුයම 2:58 දක්වා ඔබ ශුභ කාර්යයක නිරත වන්නේ නම් शुभ दिशाव उत्तर दिशावाई मरुसिटिन दिशाव दकुनु दिशावाई मेम पलापल विस्तरे नरबन ओबट ओबे लग्नय संबंधेन किसियम गेटलुवाक एत्नम ओबे नम उपन दिने हा उपन वेलाव पहतिन कमिन करन्न एविट ओबे लग्नय हरियाकारव दनगनीमट अप सहाय वन बव कारणिको मतक करनवा मेष लग्न हिमी इंजीनियर हो कार्मिक अंशवल यदी सिटिन्नन ओन गे हेकियाव प्रदर्शनी करन अतर इन पैससुम लद हेकी लौकिक देवालवल्ट अदालवन प्रश्न निराकरणे करगनीम संदह समत्वे वेलंद कटेतु आदियटत सुबदायक वे अन्नय समग कटेतु किरीमेदी कैपी पेनन आकारेन क्रिया कराई पोदुजन सेवे वेनुएन बेस महांसवी कटेतु करन दिनयाक वे अध्यापने लबन दर्वान्गे मतक शक्ति वर्धने वी जयाग्रहण लंगा करगत हेकि दिने की रतु पहेट हुरु वस्त्राभरणे सरसेन्न उबे जय वर्णे रतु पहेयाय जय अंके अंक नवेयाय वृषभ लग्न हिमियोब देव एदिहिलिहा मंत्र शास्त्र आदियट वेडि नेमुरुवक् दक्वाय लिड रोग तत्वयन् समनीय वीमे करुणु एदे तमागे तत्वे पात हेलीमट बला सिटि अयट वेरदिय हेकि दरुवान्गे गणितमे ज्ञाने दियुनु करगनीमट हेकिवन दिनेकी नीति अंशे रकिया कटेतु करन्नन्गे तर्क हमुए अन्पार्श्वे असरण विय हेकि पोत्पत् प्रकाशन आदिये निरत वूवन्ट वेनदाट वडा वेडि लाभ प्रयोजन हिमि करगत हेकि प्रचारक कटेतु सार्थक वे दवसे वेड कटेतु आरंभ करन्न कलिन ईश्वर देविदुन्ट सेत्पतन्न ओबे जय वर्णे निल्पहेयाय जय अंके अंक पहाय मिथुन लग्न हिमियोबट सतुरान्गेन एल्लविय हेकि हिरिहरेवलिन गेलवी सिटीमट हेकिवन दिनेकि करण कर्मांत आदिय सार्थक करवाय वेडिमहल सहोदर सहोदरियन्गे उदव उपकार लबे रेक्कियाव तुलद उसस्वीम एति कराय जलय संबंधव कटेतु करण अय प्रवेशम सहगत विय युतुय रांडु सर्वल वलट पेटलीमे स्वभावयक् पवतिन निसा विमसिलिमत् विय युतुय विविध दोषारोपणयन एल्लविय हेकि वुवद ए वाट सार्थकव मुहुण दीमे शक्तिय धैर्य पवती अद दिनदी ऐतिवन शुभ फल वेडि कर गैनीम संदहा रस कैविलि दान देन्न ओबे जय वर्णे कोल पहयाय जय अंके अंक पहाय कटक लग्न हिमी हौल व्यापार करन्नंट महजन गणुदिन वलिन लाभ हिमिवीमे प्रवणतावक् पवती पवतिन विलंद संबंधता पुलुल वीमे हेकियावक् एत दरुवन्द हेकियाव मत प्रकट वीमे स्वभावयक् पवती होंद एकमुतु हेंगीमक् पवतिन बेविन समाज कटेतु आदियेदी मुल्तन हिमिवे विवाह दिवियै पवतिन अर्बुद निराकरणय करगनीम संदहा भाविता करन उपक्रम सार्थक वीमे लकुणु पेन्नुम कराय मेसिमधुरु आदि सतुन्गेन हिरिहर करदर हा लिड रोग ऐतिवन बेविन कल्पनाकारी वन्न कहसुदु वस्त्राभरणे सरसेन्न उबे जय वर्णे क्रीम पहयाय जय अंके अंक देखाय सिंह लग्न हिमियोबट पौद्गलिक सतुरान सिटी नन ओउंट ओबहा विरुद्ध वीमट अपहसुवे नीतिमय गेटलु आदेट इदिरिपत् वन्ने नम ओबट एवायिन जयग्रहणे लंगा करगत हेकि वटपिटावक् गोडनगे विभाग आदियन जयग्रहण अत्वे उदरे आश्रित हटगत रोगापादवलिन सुवयक् लबे किसियम नवशक्तियक् शरीरे क्रियात्मकवन दिनेकि रेकियावे मेतेक् पवति बाधकवलट तरमक हो सहनयक् लबे रतुपहेट हुरु वस्त्राभरणे सरसेन्न ओबे जय वर्णे रतुपहेयाय जय अंके अंक एकाय कन्या लग्न हिमि गर्भिणी काल सीमावेहि सिटिन्यन् आरक्षा सहितव अद दिने गत कल युतुयि आदर वंतेन अतर मत भेद अतिवे दरुवन् समग कथा किरीमेदी इवसीमेन् कटेतु कल युतुयि दरुवन्गे कटेतु सोया बेलिय युतुयि नतहुत ओउन् संबंध विविध प्रश्न वलट मुहुण दीमट सिदुवे विशाल व्यापृति बारगिन क्रियाकल अयट इन विशाल लाभ लभिमे प्रवणतावक् पवती हौल कटेतुवट सुबाय निल्पहेट हुरु वस्त्राभरणेन सरसेन्न ओबे जय वर्णे कोल पहयाय जय अंके अंक पहाय
තුලා ලග්න හිමි ඔබට වෙනදාට වඩා නිවසේහි මුල් තැනගෙන කටයුතු කිරීමට හැකිය. ඕනෑම කටයුත්තක් ඉවසීමක් ඇතිව කෙරෙන බැවින් කිසිවෙකුටත් ඔබව තරහ ගැස්සවිය නොහැකි වේ. ගන්නා තීන්දු තීරණ අභිවෘද්ධියට හේතු වේ. සෑම කටයුත්තකටම දුරදිග බලා තීරණ ගන්නා නිසා අද දිනේ යහපත්ය. බාරගත් කටයුතු ඉතා ක්‍රියාශීලීව නිම කිරීමට හැකි වටපිටාවක් ගොඩනැගේ. විවාහ සහකරු හෝ සහකාරියගේ රැකියා කටයුතු වලින්ද ලැබීම් පවතී. කොලකහ වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. වෘශ්චික ලග්න හිමි ඔබ නොසෙල්වෙන ආත්ම විශ්වාසයකින් කටයුතු කරයි. මතක ශක්තිය දියුණු කිරීමේ කටයුතු වල නිරත වේ. උසස් අධ්‍යාපනික කටයුතු වල නිරත වන්නන්හට ධෛර්ය හිමි වේ. කලාකරුවන්ට ඔවුන්ගේ වෘත්තියේ විශේෂ දක්ෂතා පෙන්වීමට හැකියාව ලැබේ. ඉංජිනේරු හෝ ගණිත ශ්‍රේෂ්ඨ වල නියැලී සිටින්නන්ට අත්හදා බලන පර්යේෂණ වල සාර්ථකත්වයක් හිමි කරගත හැකියි. දේශපාලන කටයුතු වල නිරත වූ වන් අද දිනේදී පතුරු වන කතා මහජනයා තුළ ප්‍රකට වේ. දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න කලින් බුදුන්ට පංච වර්ණමල් පූජා කරන්න. ඔබේ ජය වර්ණය රතු පැහැයයි. ජය අංකය අංක 9යි. ධනු ලග්න හිමි ඔබට අසනීප තත්ත්වයන් වලින් සුවයක් ලැබීමට හැකි වේ. වාග් චාතුර්ය බලවත් වන නිසා අන් අය තම කතාවට යටහත් පහත් වන ස්වභාවයක් පවතී. කතාවේදී නොපරදින ස්වභාවයක් ඇතිවේ. පොළව ආශ්‍රිත කටයුතු වල යෙදෙන්නන්හට මැණික් ආදීන් වාසි සහගත විය හැකිය. රැකිරක්ෂා ආදීයේ পদවි තානාන්තර හිමිවේ. ආරක්ෂක ශේෂ්ත්‍රයේ කටයුතු කරන්නන්ට තම වෘත්තීය හැකියාව හොඳින් පෙන්විය හැකි දිනෙකි. ණය දීම් සහ ගැනීම් වලදී ප්‍රවේශම් විය යුතුයි. අද දිනේදී නිර්මාංශව සිටින්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි. මකර ලග්න හිමි ඔබට අද දිනේදී ඕනෑම ගැටලුකාරී තත්ත්වයක් විඳ දරා ගැනීමේ මනා හැකියාවක් පවතී. ආදායම් හිමි කර ගැනීමට ගන්නා උත්සාහයන් අපතේ නොයයි. එම නිසා ඒවා අතහැර දැමීම අවශ්‍ය සහගත වේ. සහකරුට තරමක අපල සහගත සෞඛ්‍යමය තත්ත්වයක් ඇති විය හැකි නිසා සැලකිලිමත් වන්න. ඔබට විරුද්ධ වේදන කුමන්ත්‍රණ වලින් බේරී සිටීමට වෙර දැරීමට සිදු වේ. දරුවන්ගේ හිතුවක්කාරකම් ආදී දේ නිසා ඔබගේ මනස ව්‍යාකූල වීමේ ඉඩකඩ පවතී. කහපැහැයට හුරු වස්ත්‍රාභරණයෙන් සැරසෙන්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 8යි. කුම්භ ලග්න හිමි ඔබට සිහි මුර්ජා වීම, නිින්ද නොයෑම ආදී ගැටලු ඇති කළ හැකිය. නයතුරස ආදී පියවීම උදෙසා උත්සාහ කළ හැකි වේ. වංචා ආදියට හසු වීමට ඉඩ පවතින නිසා ඒ පිළිබඳව අවධානයෙන් පසුවන්න. රහස් සතුරු බලවේගයන්ට බුද්ධිමත්ව හා සාර්ථක ලෙස මුහුණ දීමට උත්සාහ ගනි. ශාස්ත්‍රීය කටයුතු කෙරෙහි වැඩි නැඹුරුතාවක් දක්වයි. ඉඩකඩම් ආශ්‍රිත ව්‍යාපාරයන්හි නිරත වන්නන් හට ගැටලු රාශියකට මුහුණ පෑමට සිදු වේ. අද දිනේදී නිර්මාංශව සිටින්න. ඔබේ ජය වර්ණය නිල් පැහැයයි. ජය අංකය අංක 6යි. මීන ලග්න හිමි ඔබට මිතුරන් සමග කටයුතු කිරීමේදී වාසිදායක ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාව පවතී. පොදු සේවා කටයුතු වලදී කැපී පෙනෙන චරිතයක් විය හැකියි. දෙවියන් කෙරෙහි ඇති භක්තිමත් බව වැඩි වේ. අහිමි වී ගිය දෙයක් නැවත ගොඩනගා ගැනීම සඳහා වඩාත් උනන්දු වේ. කාන්තා පක්ෂයට අවශ්‍ය දෑ වෙළඳාම් කිරීමේදී වඩාත් ලාභ ඉපිය හැකි වේ. ණයට මුදල් ලබා දෙන්නන්ට නියමිත ණය මුදල් නැවත ලැබිය හැකි දිනෙකි. තම යහපත් සිතුවිලි ඉෂ්ට කරගත හැකි දිනෙකි. බෝධි වෙඳ දවසේ වැඩ කටයුතු ආරම්භ කරන්න. ඔබේ ජය වර්ණය රන්වන් පැහැයයි. ජය අංකය අංක 3යි.